ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමදෙනාම. අදත් මම අරන් ඇවිත් තියෙන්නේ Aliexpress items 50ක් unbox කරමු කියන වීඩියෝ ලිස්ට් එකේ තවත් වීඩියෝ එකක්. හරි. මම මේ ගෙනත් තියෙන අද item 4 මට අද ආපු items. දැන් අපි මේවා unbox කරගෙන බලමු. මුලින්ම මතක් කරනවා අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එකත් all දාලා තියාගන්න කියලා. හරි. දැන් මම මෙන්න මේ item එක unpack කරගෙන බලනවා මේක ඇතුලේ තියෙන්නේ මොකක්ද කියලා. එතරම් යාළුවනේ මේක බොක්ස් එකක් වගේ අපිට අහුවෙනවා. දැන් මම මේක මෙහෙම හිමීට කපාගෙන බලනවා මේක ඇතුලේ තියෙන්නේ මොකක්ද කියලා. ඉතින් යාළුවනේ බැලු බැලමට පේන්නේ මේක LED බල්බ් එකක් කියලා. එතරම් යාළුවනේ මම මේක ගෙනුවේ රුපියල් 200 ගානකට වගේ තා සුළු මුදලකට. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ටත් මේ වගේ items AliExpress එක හරහා රුපියල් 3ට සහ ඒ වගේ ඊටම සුළු අඩු මුදල් වලට ගන්න පුළුවන් වීඩියෝ එකක් මම දාලා තියෙනවා. ඒ වීඩියෝ එකේ link එකත් මම වීඩියෝ එක අන්තිමට දාන්නම්. හරි යාළුවනේ. දැන් මේක තමයි අපේ යාළුවනේ අපේ බල්බ් එක. මේකේ box එක ගොඩ damage වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ මේක පැය 6ක් හරි 8ක් විතර පාවිච්චි කරන්න පුළුවන් recharge කරලා. ඉතින් යාළුවනේ මේක මම මුලින්ම unpack කරගෙන බලනවා. මේක යාළුවනේ මුලින්ම අපිට USB charging cable එක බලා ගන්න පුළුවන්. ඊළඟට යාළුවනේ අපේ බල්බ් එක බලා ගන්න පුළුවන්. ඉතාමත් මේක ලස්සන හුරුබුහුටි බල්බ් එකක් කියලා ඔයගලන්ට පේනවා. ඉතින් යාළුවනේ මේකේ දැන් මේ උඩ මෙතන කොක්ක තියෙනවා අපිට එල්ල ගන්න. ඉතින් මෙතන තියෙනවා 5 watt USB charger port එක. ඉතින් යාළුවනේ ඊට එහා පැත්තේ තියෙන්නේ අපේ power button එක රතු පාට. ඒක ක්ලික් කරාම අපේ බල්බ් එකේ දීප්තිමත් දැල්වෙනවා. ඒක දෙතුන් පාරක් ක්ලික් කරාම මේකේ බල්බ් එකේ එළිය අඩු වෙනවා. තව පාරක් ක්ලික් කරාම තවත් අඩු වෙනවා. හතරවෙනි පාර ක්ලික් කරාම අපිට මෙන්න මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. ඔය පස්වෙනි පාරත් ක්ලික් කරාම මෙන්න මේ වගේ මොඩ් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේකේ මොඩ්ස් පහක් තියෙනවා. හරියනවා. තව පාරක් ක්ලික් කරාම මේ බල්බ් එක ඔෆ් වෙනවා. දැන් යාළුවනේ මම මගේ දෙවෙනි item එක unpack කරගෙන බලමු. ඒ item එකෙත් මොන වගේ එකක්ද තියෙන්නේ කියලා. ඉතින් යාළුවනේ මේ තියෙන මගේ දෙවෙනි item එක මම මේකත් මෙන්න මේ විදිහට හිමීට අයිනෙන් කපාගෙන මේකත් මම unbox කරගෙන බලනවා මේක ඇතුලේ තියෙන්නේ මොකක්ද කියලා. ඉතින් යාළුවනේ මේ තියෙන අපේ මීටර් 5ක් දිග RGB LED strip එකක්. මම මේක ගෙනුවේ රුපියල් 3කට වගේ ඉතා සුළු මුදලකට. මේක මුලින්ම අපිට key 3ක remote එකක් සහිත USB port එක බලා ගන්න පුළුවන්. ඊළඟට යාළුවනේ මෙතන අපේ 5 meter USB LED strip එක බලා ගන්න පුළුවන්. මේක RGB light තියෙන strip එකක්. ඉතින් යාළුවනේ මේකේ සම්පූර්ණ ක්‍රියාකාරීත්වය සම්බන්ධ වීඩියෝ එකක් මම මගේ channel එකේ දාලා තියෙනවා. මම මේ වීඩියෝ එක අන්තිමටත් ඒ වීඩියෝ එක දාන්නම්. දැන් යාළුවනේ අපි අපේ අනිත් item එක unpack කරගෙන බලමු. ඒක ඇතුලේ තියෙන්නේ මොනවද කියලා. හරි යාළුවනේ. මේ තියෙන අපේ ඒ item එක. මම මේකත් මේ හිමීට මේ පැත්තෙන් හිමීට කපාගෙන අපි මේකත් unpack කරගෙන බලමු. මේක ඇතුලේ තියෙන්නේ මෙන්න මේ වගේ item එකක්. ඉතින් යාළුවනේ මේක ගොඩක් අය නොදන්න item එකක්. තවත් item එකක් ඒ જાතියම එකක්. ඉතින් යාළුවනේ ගොඩක් අය බලන්නේ නැති මේ මොකද්ද මේ item එක කියලා. ඉතින් යාළුවනේ අපි erasable pan එකකින් ලිව්වහම දැන් යාළුවනේ අපි දැන් මෙන්න මේ වගේ කඩදාසියක් අරගෙන අපි අපේ ළඟ තියෙන පෑනෙන් මෙන්න මේ විදිහට කුරුටු බලියක් ගන්නවා. ඉතින් යාළුවනේ දැන් මේක පෑනේ ලියප් එකකින්ද අපිට මේක මකනකින් මකා ගන්න බෑ. ඉතින් යාළුවනේ අපි මෙන්න මේ මකනේ යූස් කරනවා මේකට. ඉතින් යාළුවනේ ඔයගලන්ට පේනවා ඇති මේ මකනේ ගොඩක් හොඳට මෙන්න මේ පෑන් ඉර ටික හොඳට මැකෙනවා. ඉතින් යාළුවනේ මම මෙන්න මේ විදිහට මකා ගන්නවා. ඔයගලන්ට දැන් බලන්න පුළුවන් ඉන්නේ මේක කිසිම ඉරක් නැති වෙන්න හොඳට මැකිලා තියෙන විදිහයි. හරි යාළුවනේ මම දැන් සම්පූර්ණයෙන්ම මේ කඩදාසිය මකාගෙන ඉවරයි. මේ තියෙන්නේ දැන් අපි අනිත් item එක unpack කරගෙන බලමු. ඉතින් යාළුවනේ මේකත් මෙන්න මේ විදිහට මං හිමීට අයිනෙන් කපා ගන්නවා. මේක ඇතුලේ තියෙන්නේ මොකක්ද කියලා අපි දැන් බලන්න තමයි යන්නේ. ඉතින් යාළුවනේ මේක ඇතුලේ ඔයගලන්ට බැලුව බැලමට බලා ගන්න පුළුවන් ඉන්නේ SD card එකක්. ඉතින් යාළුවනේ මේක අපේ ෆෝන් එකට දාගන්න පුළුවන් හොඳ SD card එකක්. ඉතින් යාළුවනේ මම මේක ගෙන්නේ රුපියල් 21කට වගේ සුළු මුදලකට ගෙන්නුවේ. ඉතින් යාළුවනේ මේවා links ඕනේ නම් පල්ලෙහාන් comment කරන්න. මම අනිවාර්යයෙන්ම links එක දෙන්නම්. ඉතින් යාළුවනේ මේක GB 512ක SD card එකක්. මම මෙන්න මේ විදිහට ගලවගෙන අපේ SD card එක අතර අරගෙන බලනවා. ඉතින් යාළුවනේ හොඳ quality එකක් පේනවා. ඇත්තටම යාළුවනේ මේක GB 512ක SD card එකක්. මම මේ SD card එකෙන් ගොඩක් මේ වෙද්දි ගෙන්නලා තියෙනවා. ඒ වගේම තව මගේ එන්නත් තියෙනවා. ඉතින් යාළුවනේ මේ item එකත් මම පැත්තකින් තියාගන්නවා. මේ තියෙන යාළුවනේ මම අද ගෙනාවු items 4. ඉතින් යාළුවනේ මේ වගේ වීඩියෝ බලන්න ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා bell icon එකත් all දාලා තියාගන්න. නොදන්න කෙනෙකුට බලන්න share කරන්න. ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඉතින් යාළුවනේ ඔයගලන්ට දැන් පේන්නේ මම අර කිව්වා RGB light LED strip එකේ
තබ්නේල් එක මේක ක්ලික් කරලා ගිහිල්ලා ඔයගලන්ට අපේ වීඩියෝ එක බලන්න පුළුවන්.